Hi guys, අද අපි ඇවිල්ලා ඉන්නේ බණ්ඩාරගම තියෙන පර්ල් බේ එකට. ඒක තමයි ලංකාවේ තියෙන ලොකුම වෝටර් පාක් එක. ඉතින් අපි අතලට ගිහින් බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ ටිකට් කවුන්ටරේ. මෙතනදී මේගොල්ලෝ ඇතුලේ තියෙන ඇක්ටිවිටීස් මොනවද, ඒවැය තියෙන ප්‍රයිස් එක කොහොමද කියලා හොඳට පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම තමයි මේකෙදි වැඩිහිටි ළමා කියලා වෙන් වෙන්නේ උස අනුව. ඒ කියන්නේ උස මීටර 1.2කට වැඩි නම් වැඩිහිටි, මීටර 1.2කට අඩු නම් ළමා. මේකෙදි අපිට අපේ ගෙනියන ලැගේජ් ලොක එකකට දාලා තියාගන්න පුළුවන්. ඒතකොට ලොක එකට වෙනම රුපියල් 500ක් අය කරනවා. ඒ වගේම තමයි මේගොල්ලෝ ඇතුළට යද්දී අපිට බෑන්ඩ් එකක් දෙනවා QR එකක් එක්ක. ඒ QR එකට අපිට සල්ලි টොප් අප් කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ ඇතුලේ තියෙන සමහර ඇක්ටිවිටීස් වලට පේ කරන්න හරි, ඇතුලෙන් අපිට කෑම ගන්න හරි, ඒවට අපිට එතකොට වෙනම පර්ස් එක අරගෙන යන්න ඕනේ නැහැ. අපිට අර QR එකට සල්ලි টොප් අප් කරගෙන ගිහිල්ලා ඒ දේවල් කරගන්න පුළුවන්. අපි টොප් අප් කරන සල්ලි ඉතුරු වුණොත් අපිට ආයි මේකෙන් යද්දී ඉතුරු සල්ලි ටික ඒගොල්ලෝ රිෆන්ඩ් කරනවා. අපි ටිකට් ගත්තේ ස්පීඩ් බේ එකටයි ස්ප්ලෑෂ් බේ එකටයි. ඒක ටිකට් එක 1 person රුපියල් 7000ක් වෙනවා. ඉතින් අපි මුලින්ම ගියේ ස්පීඩ් බේ එකට. මොකද ඩ්‍රයි ඒරියා එකේ තියෙන එකම ඇක්ටිවිටි එකේ ස්පීඩ් බේ එක විතරයි. ස්පීඩ් බේ එකේ තියෙන කාටින් ඩ්‍රයිව් කරන්න. එතකොට අපිට ස්පීඩ් බේ එක ඉවර වෙලා කෙලින්ම ස්ප්ලෑෂ් බේ එකට ගියාම අපිට හොඳට වෙලාව තියෙනවා ස්ප්ලෑෂ් බේ එකේ තියෙන ඇක්ටිවිටීස් ටික කරන්න. ඉතින් අපි මුලින්ම හිතුවා කාටින් පදින්න යන්න. මේ තියෙන කාටින් ට්‍රැක් එක. මේකෙදි එක්කෙනෙක්ට විනාඩි 10ක රයිඩ් එකක් දෙනවා. එතන රයිඩ් එකට කලින් රෙජිස්ටර් වෙන්න ඕන. එතන QR එකක් තියෙනවා. QR එක ස්කෑන් කරලා ඒ අදාළ වෙබ්සයිට් එකට අදාළ ඩීටේල්ස් ටික දීලා අපි රෙජිස්ටර් වෙන්න ඕන. මොකද එතනදී 1 2 3 තෝරනවා රයිඩ් එක අවසානයේදී. ඒ වගේම කියනවනේ ටිකට් කවුන්ටරේට අමතරව මෙතනිනුත් අපිට ඕන කාටින් වලටම විතරක් ටිකට් එකක් අරන් මෙතනින් ඇතුළට යන්න පුළුවන්. මොන දැන් අපි ඉන්නේ කාටින් ඒරියා එකේ. මේකේ කණ්ඩායම් වශයෙන් තමයි ඇතුළට ගන්නෙ. එක සෙට් එකකට 15ක් වගේ. මේ ඉන්නේ අපිට කලින් ආපු සෙට් එක. ඒගොල්ලෝ දැන් රයිඩ් එකට රෙඩි වෙලා ඉන්නේ. බලමුකෝ අපි ඒගොල්ලෝ යන විදිය. මේ සෙට් එක රයිඩ් එක ගිහිල්ලා එනකන් අපි සෙට් එක රෙඩි වෙන්න ඕන. අනිවාර්යයෙන්ම හෙල්මට්, ග්ලව්ස්, ෂූස් භාවිතා කරන්න ඕන. ඕගොල්ලෝ හදිස්සියව ෂූස් ගෙනාවේ නැත්නම් මෙතන ෂූස් තියෙනවා. ඒවා ඕගොල්ලන්ට දාගෙන යන්න පුළුවන්. ඒ වගේම කාටින් එකට කලින් අපිට පොඩි ට්‍රේනින් එකක් දෙනවා. කොහොමද කාටින් එක ඩ්‍රයිව් කරන්නේ? ඒ වගේම මෙතන එක එක කොඩි කලර්ස් වලින් දානවා. ඒ කොඩි වලින් මොකද්ද ඒගොල්ලෝ දැනුම් දෙන්නේ කියන එක ඒගොල්ලෝ පොඩි ලෙක්චර් එකක් අපිට කලින්ම දෙනවා. දැන් ඒ සෙට් එක රයිඩ් එක ඉවරලාවේ අපි සෙට් එක රයිඩ් එකට රෙඩි වෙන්නයි යන්නේ. බලන්නකො කොහොමද රෙඩි වෙන්නේ කියලා. ඔයගොල්ලන්ගේ පර්ස්, ෆෝන්, කැමරා මෙතන ලොකර්ස් තියෙනවා. ඕනනම් දාලා යන්න පුළුවන්. මොකද කාටින් එක යද්දී ඒව ගෙනිහිල්ලා ට්‍රැක් එකේ හදිසියක් වැටුනොත් ඒවට කිසි වගකීමක් නැහැ. ආරක්ෂාවට ඕගොල්ලෝ මෙතන ලොකර් එකේ ටික දාලා යන්න. එහෙනම් guys අපි ගිහින් එන්නම්. දැන් අපි ස්ප්ලෑෂ් බේ එකට ආවා. මෙතන මාර කලර්ෆුල්. අපි ගිය දවසේ සෙනග ටිකක් හිටියා. සෙනග ටිකක් නෙමෙයි ගොඩක් හිටියා. ස්ප්ලෑෂ් බේ එකේ මුල්ම ඇක්ටිවිටි එකට යන්නයි යන්නේ. මෙතනදී ඔයගලන්ට කියනවා අපිට මාර වැඩක් වුණා. මෙතන පොලිමේ පැය ගාණක් ඉඳලා කොහොම හරි උඩට ගිහිල්ලා අපිට රයිඩ් එක යන්න තියෙද්දිම
මෙතනදි කිව්වා කැමරා අරන් යන්න දෙන්න බෑ කියලා. ඉතින් අපි තට්ටු තුනක් නැගලා ආයි තට්ටු තුනක් බහින්න වුණා. මොකද අපිට කැමරාව තියලා එන්න වුණා. අපි ඔයගලන්ට කියන්නේ මෙතන ඇක්ටිවිටීස් වලදී ෆෝන් පාවිච්චි කරන්න දෙන්නේ නැහැ, කැමරා පාවිච්චි කරන්න දෙන්නේ නැහැ. ඒවා අනිවාර්යයෙන්ම ලොකර් වල දාලා එන්න. ඔයගලන්ට කියන්න බැරුණානේ මේක ඕපන් කරන්නේ උදේ 11ට. උදේ 11 ඉඳන් හවස 6 වෙනකන් අපිට මේක ඇතුලේ තියෙන ඇක්ටිවිටීස් වලට සහභාගී වෙන්න පුළුවන්. මං හිතන්නේ මේ තියෙන්නේ ඩෝනට් එක. මේකට කියන්නේ එහෙමද කොහෙද? මේ තියෙන පර්ල් බේකේ තියෙන බය හිතෙනම ඇක්ටිවිටි එක. මම මෙතනදී පොඩක් එක්සයිටඩ් වෙලා ඉන්නේ. ඇත්තටම මේ ටියුබ් එක ඇතුළට ගියාම නම් මාර බයක් දැනෙන්නේ. මේක යටින් පල්ලෙහාට ඇරුණාට පස්සේ නම් මම හිතුණා මම මැරුණම තමයි කියලා. මං S2 පියාගෙනමයි මේක ඇතුලෙන් ගියේ. මේක ඇරිලා ටික දුරක් යද්දි මං S2 ඇරලා බලද්දි මම තාම යනවා. ඊට පස්සේ කොහොම හරි මම ඔන්න එළියට ආවා. ඒකනම් භයානක විනෝද සුපිරිම ඇක්ටිවිටි එකක්. ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම පර්ල් බේ આવොත් ඒකේ යන්න. මේ තියෙන මම පර්ල් බේ එකේ ආසම ඇක්ටිවිටි එක. මෙතනදී හැබැයි ගයිඩ්ලා කියන විදිහට මැට් එක හැසිරෙන්නේ නැත්තම් නහයට වතුර යනවා. මගේ චුට්ටක් වතුර ගියා. මේ තියෙන්නේ කිඩ්ස් පූල් එක. මෙතන වයස් භේදයකින් තොරව මේ පූල් එකේ කට්ටියට බැහැලා ඉන්න පුළුවන්. මෙතන මාරම කලර්ෆුල්. මමත් ඉතින් මෙතනට චුට්ටක් බැහැලා චිල් වුණා. අපිට පොඩි බඩගින්නක් ආවා. දැන් අපි මේ කැන්ටින් එක පැත්තට යන ගමන් ඉන්නේ. ඉතින් අපි ගිහින් බලමු මොනවද කන්න තියෙන්නේ කියලා.
මෙතනදී අපි පේමන්ට් කරේ එන්ට්‍රන්ස් එකේදී අපි টොප් අප් කරගත්ත QR එකකින්. පර්ස් එහෙම අරන් යන්න ඕනේ නැති නිසා ඒක මාරම ලේසි ක්‍රමයක්. මේ තියෙන්නේ ටාගට් බේ එක. මේකේ ටිකට් එක රුපියල් 500යි. මේ තමයි මේන් පූල් එක. මෙතන පොඩ්ඩක් සමහර තැන්වල ඩීප් එක වැඩි. ඉතින් ඔයගලන්ට පීනන්න අපහසු නම් ලයිෆ් ජැකට් තියෙනවා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ලයිෆ් ගාඩ්ලාත් ඉන්නවා මෙතන වටේට. ඉතින් guys දැන් 6ටත් ළඟයි. එනවුන්ස් එකක් ගියා 6ට කලින් අපේ টොප් අප් කරගත්ත සල්ලි වල බැලන්ස් එකක් තියෙනවා නම් ඒක ගන්න කියලා. දැන් අපි මේ ඒක ගන්නයි යන්නේ.
එහෙනම් guys අපි අද pearl bay එකෙන් සමුගන්නයි යන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු ඔයගොල්ලෝ හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. අපව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. Bye. Thanks for watching.